හෙලෝ යාළුවනේ, මේ ඕගොල්ලන්ගේ SM Smart Mobile channel එක. අද ඕගොල්ලන්ට ගෙනාවා Motorola G73 5G එක. මේක ඉන්දියාවෙන් ඉම්පෝට් කරපු එකක්. මේකේ ඇවිල්ලා තියෙන්නේ RAM එක 8GB, storage එක 128GB, Dimensity 930 processor එකක් තියෙනවා. 5G dual SIM, ලංකාවට 5G එක වැඩ. අනිත් එක ඇවිල්ලා මේ Type C port එකක් තියෙනවා. චාර්ජ් එක ඇවිල්ලා 30 watt support. හරිනේ, 30 watt. Back camera එක megapixel 50යි, OIS එකක් තියෙනවා. අනිත් එක 8 megapixel ultra wide එකකුත් තියෙනවා. මේ ultra wide එක ඔයගොල්ලන්ට මැක්‍රෝ ගන්නත් පුළුවන්. අනිත් සයිඩ් එකේ ෆින්ගර් ප්‍රින්ට් එක, 5G එකේ ෆින්ගර් ප්‍රින්ට් එක. ඔයගොල්ලන්ට 3.5 mm jack උත් තියෙනවා මෙතන. අනිත් එක ඇවිල්ලා LCD IPS display එකක් තියෙන්නේ. මේක 120 Hz refresh rate එක, Android 14 තියෙනවා, NFC support, front camera 16යි. අපි ඇවිල්ලා ලංකාවෙන් ඕනම තැනකට ෆෝන් ඩෙලිවරි කරනවා, කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා, කන්ඩිෂන් ඇප්ලයි. අනිත් එක මේක ඇවිල්ලා රුපියල් 30,000න් දෙනවා. අපේ ෂොප් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට ගන්නත් පුළුවන්, නැත්නම් ඩෙලිවරි කරන්නත් පුළුවන්. ෂොප් එක තියෙන්නේ මාතර කාලිදාස පාරේ පොලිස් අධිකාරිය ඉස්සරහා. ඒ කියන්නේ මාතර කාලිදාස පාරේ පොලිස් අධිකාරිය ඉස්සරහා. මගේ නම්බර් එක දෙන්න. ඔයාලා ඒකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දාලා මේක ඕඩර් කරගන්න.